සුබ දවසක් කියලා පිළිගන්න අද ට්විස්ට් අප් YouTube channel එකට. අද අපි වීඩියෝ එකකින් අරගෙන ඉන්නවා සෙල් කරන මොකක් හරි ප්‍රොඩක්ට් එකක් තියෙනවා නම් ඒක කොහොමද ඔයා සෝෂල් මීඩියා ප්ලැට්ෆෝම් එකේ වීඩියෝ ඇඩ් එකක් විදියට ප්ලේ කරගන්න කියලා. ඉතින් මේ වීඩියෝ ඇඩ් එක හදාගන්න විදිය තමයි මම ඔයාලට අද අරගෙන අවිල්ලා තියෙන්නේ. අපි එහෙනම් කෙලින්ම යමු වීඩියෝ එකට. ඉතින් අපිට මේක ප්‍රධාන වශයෙන්ම අවශ්‍ය වෙන්නේ Canva කියන app එක. ඉතින් මේක ඔයාලට free version එකෙන් ඔයාලට වාගේ වැඩ කටයුතු කරන්න පුළුවන්. paid version එක අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් මේකදී ඔයාලට මේ විදිහට interface එක බලන්න පුළුවන්. අපි මෙතන උඩම search කරනවා Facebook video ad කියලා. ඉතින් මේක search කරාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට ඔයාලට templates ටික බලා ගන්න පුළුවන්. ඉතින් ඒකෙන් තවත් වැදගත්ම කාරණා තමයි ඔයා මේ හැම එකෙම ඔයාලට බලන්න පුළුවන් මේ පොඩි icon එකක් තියෙනවා pro කියලා. ඉතින් මේ pro එක ගන්නවනම් ඒ වීඩියෝස් ටික ඇසස් කරනවා නම් ඔයාට වෙනවා මේකේ ප්‍රෝ version එකට යන්න. ඉතින් ඔයාට මේකේ ෆ්‍රී වීඩියෝස් තියෙනවා ඔයාට ඕන තරම්. මේ ෆ්‍රී වීඩියෝ වලින් ඔයාට පුළුවන් ඔයාගේ වීඩියෝ ඇඩ් එක ඔයාට අවශ්‍ය විදිහට හදාගන්න. ඉතින් මම දැනට මේකෙන් එක එක්සැම්පල් එකක් ඔයාලට පෙන්නන්න. ඉතින් ඔයාට ඔයාගේ කැටගරි එක අනුව ෆුඩ් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ෆර්නිචර් වෙන්න පුළුවන්. හවුස් එකක්, කාර් එකක් මේ අදාළ කරන ඔයාට ට්‍රැවල් පැත්තෙන් යන කෙනෙක් වෙන්න පුළුවන්. ඉතින් ඒ අදාළ කරනවා ටෙම්ප්ලේට් එකක් යූස් කරන්න පුළුවන්. එහෙම නැත්නම් මෙතන තියෙන ඕනම ටෙම්ප්ලේට් එකක් අරගෙන එඩිට් කරගන්නත් පුළුවන්. ඉතින් මම දැනට ඔයාලට පොඩි එක්සැම්පල් එකක් ඔයාලට පෙන්නන්න. මේක කොහොමද එඩිට් කරගන්න කියලා. මේ හැම එකක්ම ඔයාලට එඩිට් කරගන්න බලන් ඔයාලට ඕන විදිහට. ඉතින් මම දැනට මේකෙන් සිලෙක්ට් කරගන්නම්. මෙන්න මේ ප්‍රොඩක්ට් එක orange juice කියලා තියෙන්නේ. ඉතින් මේක සිලෙක්ට් කරගෙන ඔයාලා මෙතන තියෙන උඩම customize this template කියලා. සිලෙක්ට් කරගත්ත template එක මේ විදිහට තියෙනවා. ඉතින් ඔයාලා මේ වම් පැත්තේ බලන්න පුළුවන් design elements text uploads මේ වගේ තැනකට ගිහලා මේ uploads වලට ගියාට පස්සේ ඔයාගේ PC එක වෙන්න පුළුවන්, mobile එක වෙන්න පුළුවන්. ඔයාගේ තියෙන ඕනම image එකක් මෙතනට ඔයාට uploads කරලා තියාගන්න පුළුවන්. ඒත් එක්කම මම දැන් කියන්න ඕනේ දැන් මෙතන ඔයා සිලෙක්ට් කරගත්තේ orange juice කියන මේ ටෙම්ප්ලේට් එක. ඉතින් අපිට ඕනේ නම් ඔයාලට පුළුවන් මෙතන මම මේක සිලෙක්ට් වෙනස් චේන්ජ් කරගන්න mango juice කියලා. ඉතින් ඒත් එක්කම ඔයාලට පුළුවන් මේ image එක එකට හරියන්නේ නැත්නම් ඔයාලට ඒ අදාළ කරන ඕනම image එකක් මෙතනට ගන්න ඔයාගේ uploads වල තියෙනවා නම් ඔයාලට එහෙම එකක් හොයාගන්නත් නැත්නම් මේ elements වලට ගිහිල්ලා ඔයාලා මෙතන search කරන්න mango කියලා. ඊට පස්සේ ඒ අදාළ කරන රිසල්ට්ස් වලින් ඔයාට හරියන ඉමේජ් එක මෙතනට ගන්න පුළුවන්. ඉතින් මම මේකේ දැනට තෝරන්න මෙන්න මේක. ඉතින් ඔයාට පුළුවන් ක්‍රියේටිව් විදියට මේක වාගේ වැඩ කටයුතු ටික කරන්න. ඉතින් මේ හැම එකක්ම ඔයාට ඕන විදියට එඩිට් කරගන්න පුළුවන්. ඉතින් මම මේකේ දැනට මෙන්න මේ විදියට පික්චර්ස් දෙකක් විතර දාගන්නවා. ඒත් එක්කම ඔයාට ඩිස්කවුන්ට් එක කීයද දෙන්නේ කියලා ඔයාට ඕනනම් මෙතන චේන්ජ් කරන්න පුළුවන්. ඕඩ ඔන්ලයින් ඔයාට මෙතන ඕනම ඩිස්ක්‍රිප්ෂන් එකක් දාන්න පුළුවන්. මොබයිල් නම්බර් එක. ඉතින් ඔයා මොබයිල් නම්බර් එකක් ඇඩ් කරන්නේ නැත්නම් ඒක ඩිලීට් කරන්න පුළුවන්. සහ මේකේ බෑග්ග්‍රවුන්ඩ් කලර් එක ඔයාට සෙට් වෙන්නේ නැත්නම් ඔයාට පුළුවන් වෙන කලර් එකකට මාරු වෙන්න. මේ ඕනම එකක් ඔයාට ඕන විදියට ඔයාට මේක චේන්ජ් කරන්න පුළුවන්. ඉතින් මේ ඩිසයින්ස් වලට ගියාට පස්සෙත් ඔයාට තවත් ඩිසයින්ස් ගන්න පුළුවන්. ඔයාට තව මොන හරි ඇඩ් කරන්න ඕනේ නම් ඔයාට ඒත් පුළුවන්. ඔයාට ඔයාගේ නම හරි ටයිප් කරන්න ඕන නම් මෙතන ටෙක්ස්ට් වලට ගිහිල්ලා ඔයාට ඕන විදිහට add text box එක යටතේ ඔයාට පුළුවන් ඔයාගේ නම උනත් ටයිප් කරන්න. ඉතින් මෙහෙම තමයි ඔයාට පුළුවන් වෙන්නේ ඔයාගේ වීඩියෝ ඇඩ් එක ඔයාට ඕන විදිහට ක්‍රියේට් කරගන්න. පහළ තියෙන play button එක press කරලා ඔයාට පුළුවන් ඔයා හදාගත්ත ෆයිනල් එකේ රිසල්ට් එක බලන්න. තව පොඩි ටිප්ස් දෙකක් මම ඔයාලට මේ විදිහට පෙන්නන්නම් නොදන්න කෙනෙක් වෙනුවෙන්. ඉතින් ඔයාලට පුළුවන් මේ ඕනම එකක මේ ඔයා මෙතනින් සිලෙක්ට් කරගත්ත එලිමන්ට්ස් වලින් ගත්ත ඉමේජ් වල වුණත් ඔයාට මේ මැංගෝ එක දැන් ග්‍රීන් තියෙන්නේ. ඔයාට ඕන නම් මේකේ ග්‍රීන් නැතුව ඔයාට yellow වුණත් මෙතනින් වෙනස් කරගන්න පුළුවන්. ඉතින් ඔයාට ඒත් එක්ක මෙතන කලර්ස් කිහිපයක් පෙන්නලා තිනවා. ඔයාට මේකේ ග්‍රීන් තියෙන තැන වුණත් ඔයාට මේ මම පොඩි මේ ඔයාට වෙනස පැහැදිලි කරන්න තමයි මම මේකේ කලර්ස් ටික මාරු කර කර පෙන්නන්නේ. ඒත් එක්කම ඔයාට මේවල හැම ඉමේජ් එකක්ම හැම ලෙටර් එකකම මේ විදිහට එන එතකොට මේ ඇනිමේෂන් එක වුණත් ඔයාට මෙන්න මේ විදිහට පොඩි මාක් එකක් තියෙනවා. මේ ඇනිමේට් කියන එකෙන් ඔයාට පුළුවන් චේන්ජ් කරගන්න.
ඔයා ක්‍රේට් කරගත්ත වීඩියෝ එක ඩවුන්ලෝඩ් කරගන්න නම් ඔයාලට මෙතන තියෙනවා ෂෙයා කියලා බටන් එක. ඉතින් මේ ෂෙයා බටන් එක ඔස්සේ මෙතන තියෙනවා ඩවුන්ලෝඩ්ස්. මේ ඩවුන්ලෝඩ් යටතේ MP4 වීඩියෝ කියන එක තමයි ස්ටෑන්ඩඩ් වෙන්නේ. ඉතින් මේක සිලෙක්ට් කරලා ඔයාලට මෙතනින් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් සෝෂල් මීඩියා එකේ වෙන්න පුළුවන් ස්මෝල් බිස්නස් කරන කෙනෙක් නම් ඔයාලට මේ වීඩියෝ එක ඉතාමත් වැදගත් වුණා කියලා මම විශ්වාස කරනවා. ඉතින් ඔයාලට පුළුවන් ඔයාගේ ප්‍රොඩක්ට් එක වෙනුවෙන් ඔයාලට තනියම ඔයාගේ වීඩියෝ එක ක්‍රියේට් කරගන්න. ඉතින් මොකක් හරි නොතේරුණු දෙයක් තිබ්බ පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එක ඔයාලට යූස් කරන්න පුළුවන්. හැම දෙයකටම අපි රිප්ලයි කරනවා. ඉතින් මේ වගේ තවත් වැදගත් ඔයාලට කියලා හිතන වීඩියෝස් අරගෙන එක ඔබ සැමට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.